ආයුබෝවන් සියලු දෙනාටම. අදත් ඔන්න මං ඔයාලට එකතු වුණා. පැල ටිකක් අරගෙන මීට පෙර මගේ සේල් එකේ පැල ලබාගත්තු සියලු දෙනාටම ගොඩාක් පිං කියනවා. මොකද අපි දවසින් දවස සේල් දාන්නේ ඔයාලා අපේ පැල ගන්න හින්දානේ. ඒ පැල ලබා ගන්න අයටත් ඒ හින්දා ජීවිතේ කිසිම දවසක අඩුපාඩුවක් නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරන්න ඕනේ. මොකද එයාලා මුදල් හම්බ කරලා අපිට දීලා මේවා ගන්න නිසා තමයි අපි මේවා පවත්වාගෙන යන්නේ. ඒ හින්දා ඒ සියලු දෙනාටම පින් අනුමෝදන් කරනවා. එහෙනම් බලමු අදත් අපි ගෙනල්ලා මං ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා තියෙන පැල ටික මොකද්ද කියලා. ඔන්න පළමුවෙන්ම ගෙනලා තියෙන මෙන්න මේ බිගෝනියා එක. අද තමයි මං ඒක දැම්මේ ඔයාලට සේල් එකට. මෙන්න මේක. ඔන්න බලන්න හොඳ නිරෝගී එකක් ඒක. ඒ පැලේ තියෙනවා ඔයාලට රුපියල් 80කට. ඊළඟට තියෙන්නේත් බිගෝනියා එකක්මයි ඒක අංක 2. ඒ පැලේ දෙනවා ඔයාලට රුපියල් 50කට. ඒකත් හොඳට වැඩුණ පැලයක් නේ. ඒක අංක 2. අංක 3 හැටියටත් තියෙන බිගෝනියා එකක්මයි මේ. ඒකත් හොඳ ලොකු පැලයක්. ඒක අංක 3. ඒ පැලෙත් දෙනවා ඔයාලට රුපියල් 80කට. අංක 4 හැටියට ගෙනලා තියෙනෙත් බිගෝනියා එකක්. මේකේ නම් දැනට ඉතුරු වෙලා තියෙන මෙන්න මේ පැලේ විතරයි. ඒ පැලේ දෙනවා රුපියල් 100කට. ඒක අංක 4. අංක 5 හැටියට තියෙන මෙන්න මේ බිගෝනියා එක. ඒක දෙනවා රුපියල් 50කට. අංක 6 හැටියට තියෙන මෙන්න මේ කෝලියස් එක. අද ඔයාලට කෝලියස් වර්ග කීපයක්ම තියෙනවා. ඔන්න අංක 6. ඒ පැලේ දෙන්නේ රුපියල් 50කට. අංක 7 හැටියට ගෙනලා තියෙන මෙන්න මේක. ඒ පැලෙත් දෙනවා රුපියල් 50කට. අංක 8 හැටියට තියෙන කෝලියස් එකක්මයි. අලුත් පැල තාම ඉතින් ඒකත් දෙනවා රුපියල් 50කට. අංක 9 ඒ කෝලියස් එකත් රුපියල් 50යි. ඔන්න අංක 10ට තියෙන කෝලියස් එකක්මයි හොඳ පැලයක් ඒකත්. ඒ පැලෙත් දෙනවා රුපියල් 50කට. ඒක අංක 10. අංක 11ක් තියෙන කෝලියස් එකක්මයි. ඒකත් දෙනවා ඔයාලට රුපියල් 50කට. මේ පුංචි පුංචි දැන් අතු බෙදිලා හැදීගෙන එන එකක් නේ. ඒක අංක 11. අංක 12 හැටියට තියෙන මෙන්න මේක ගොඩක් අය ගත්තා. ඔන්න ඒ පැලේ දෙනවා රුපියල් 100කට. අංක 13 හැටියට තියෙන ඒකෙම මෙන්න මේ බලන්නකෝ ඒ ඩිසයින් එක. ලස්සන එක තද කොළ පාට එකේ සුදු ඉරි ගිහිලා තියෙන්නේ. ඒක දෙනවා 150කට. උස්සයි ඒක මේ හොඳ පැලයක්. ඒක අංක 13. අංක 14 හැටියට තියෙන මෙන්න මේක බලු වෙනවා දැන්. ඒක දෙනවා 150කට. ඒක අංක 14. අංක 15 හැටියට තියෙන මෙන්න මේ ඩිසයින් එක. ඒ පැලේ දෙනවා රුපියල් 80කට. ඒක අංක 15. අංක 16 හැටියට තියෙන මෙන්න මේක. ඒක දෙනවා රුපියල් 80කට. අංක 17 හැටියට තියෙන මෙන්න මේක. මේක ටිකක් තද දම් පාට වෙනවා, කොලේ ලොකු වෙනවා මේක. ඒක අංක 17. ඒ පෙළෙත් දෙනවා රුපියල් 80කට. අංක 18 හැටියට තියෙන මෙන්න මේක බලන්නකෝ. මේකේ පැලයක් නම් දෙන්නේ රුපියල් 100 ගානේ ඔයාලට. බලන්න මේ හොඳට වැඩුණාම හරි ලස්සනයි. මේ මං පොට් එකකට දාලා තියෙනවා. පැල ගොඩක් ආවම හරි ලස්සනයි. ඒක අංක 18. ඒකේ පැලයක් දෙන්නේ ඔයාලට රුපියල් 100කට. මේ ලොකු පැල තියෙන්නේ. ඒක අංක 18.. අංක 19 හැටියට තියෙන්නේ මෙන්න මේක. මේ ලස්සන මලක් එනවා. ඒකේ මේ පැළයක් දෙන්නේ ඔයාලට රුපියල් 100කට. ඒක අංක 19. අංක 20 හැටියට තියෙන්නේ මෙන්න මේ මීමන් එක. ඒකෙත් පැළ කීපයක් ඇවිල්ලා තියෙනවා. ඒක දෙන්නේ ඔයාලට රුපියල් 50කට. අංක 21 හැටියට තියෙන මෙන්න මේ මීමන් එක. ඒක දෙනවා රුපියල් 40කට. ඊට පස්සේ තියෙනවා මෙන්න මේක. ඒක අංක 22. ඒ පැළෙත් දෙනවා රුපියල් 50කට. අංක 23 හැටියට තියෙන මෙන්න මේක. ඒ පැළෙත් දෙනවා රුපියල් 150කට. ඔන්න ඔය පැළ ටික තමයි අද ඔයාලට මං අරගෙන ඇවිල්ලා තියෙන්නේ. හොඳයි නම් මට කතා කරන්න. දාපු පැළම දාලා කියලා හිතෙයි. සමහර වෙලාවකදී පැළ ගැන අහනකොට සමහර මිස්ලා කියනවා පරණ ඒවා අනේ ආයේ බල බල ඉන්න වෙලාවක් නෑ කියලා. හැමෝම දැන් කාර්ය බහුලයිනේ. ඒ හින්දා ආයේ ඔය අලුත් වීඩියෝ එකක් දාපුවහම බලන්නම් ගන්නම් කියන අය ඉන්නවා. ඉතින් අර දාපු පැළම වුණත් නැවත වීඩියෝ එකක් දාපුවහම ආපහු ඉතින් ඒගොල්ලෝ ඒවා ඉල්ලනවා. ඒ හින්දා මං පැළ වෙලා ඔයාලට දෙන්න පුළුවන් ප්‍රමාණය පැළ තියෙනවා නම් මං ඉතින් එකම වර්ගය වුණත් නැවත නැවත වීඩියෝ දානවා. එහෙනම් මේ පැළ ගත්තු නැති අය ඉන්නවා නම් මට කතා කරන්න. 072 0 671 862 කියන අංකයට කතා කරන්න. WhatsApp පණිවිඩයක් තියෙනවා නම් ඒ අංකයටම තියන්න. එහෙනම් ආයෙත් අලුතෙන් පැළ ටිකක් අරගෙන එන්නම්. සියලු දෙනාටම සතුටින් ඉන්න.